ඉතින් කොහොමද යාළුවනේ අද ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා සිංහල මූරුවේ YouTube channel එකට අද මම අරගෙන ආවේ The Core Life of Day කියන action thriller movie එක මේක ඇමරිකාවේ CIA කියන රහස් සංවිධානය සම්බන්ධ කතාවක් මිල් කියන තරුණයා ඇමරිකාවෙන් ඉඳලා ස්පාඤ්ඤයට එන්නේ එයාගේ පවුලයත් එක්ක ටික දවසක් නතර වෙලා එකට කාලය ගත කරන්න කියලා හිතාගෙන හැබැයි හිතුවේ නැති විදිහට එයා ඉතුරු වෙන අනිත් හැමෝම එකපාරටම අතුරුදහන් වෙනවා මිල් මේ ගැන විස්තර හොයද්දී पौलाय संबंध मैया मेतर काल दनगटे नति विधि तुरत गुडक दनगण्व इधं अतर मैगे पौलाय मुनवे कट्टियाद ये कट्टी अये विधि इक पारट मतुदांगुणे वीट पुलवांग यालव अप होयागण मेघन कथावतम अद मूवियेन्े ऐना विन विधिटम मतकर्णवा वीडियो के विन काल बलला लाइक कमेंट दाहेलावागे मतम तामत्य सब्सक्रैब कर नति कौर इन्नवा दम सब्सक्रैब कर अपितक दिघट मेकतुन गेलादर मतकर्णवा एनमी मूवी गिटे वीलिया फिल्म के प्रधानम यामे विद जीवत्ते नैमरिकावे हेब वील पौले अस्पाजे दम्यास्पाजट यानवा टिकदास पौले इंदला निवाड़ गदगरा हितागन मेविलावे मटिंकन वील तात यापोटेट एनवा याव गेदरट इकगन दिन विस्तरा कथाकर्ण गम वाहने अन्न बिटत्नवा एम टिकराख्यादि वील्ट कोलगाकनवा या वेडकर्ण कंपनी के कोल्लेग आंसगल वील किलाव कि आपह को गण्नम किला कोल्लेग कटकराट पाश्चात में आट ए नंबेगेम दिगड़म कोल्लेनवा मटिंट तेरना मुखाकरी प्रश्न आकला हेब वील किम किसीम प्रश्न नह किसीम हेतु नैतुदमा कट्टी एक दिगड़म हेम कोल गणला इन दटिन विल एक्कने एलट ऐति बोट लंगट मेधवस्टे बोट निमाडुआ गतकमा कट्टी कथाऊनी मेवेला वील अम्मा यागे सहोदर आई वील दगला गुडक सतुना मुखदया गुडक कालगट प्रस्तम मे विधि स्पाजेट वील मे कट्टेट अमदरव सहोदरागे गर्ल फ्रेंड मिथन इनवा इधन फिल्म के इलगट पेन्ना मे कट्टिया रैक हेम गणगमे परण विस्तर हेम कथाकर्ण गमन सिद्धिया इसर कोलेज जनकाले वील्यागे सहोदर तेक नितरम वगे रु गर्णवा मार्टिन हेमेलावक मेदेन्नगण वील बेत अम्मदमा सहोदरागे बेत गण इध मे विधि टीक कालगट हरी पौलाकट एक्तने हेमोटम गुड सतुट मेवेलाधन आयत वील्ट ओपिसकोलवा या कैम मेस नगिनला कोलगट कथागल आयत कैम मेस लंगट मेनवा हेबैद वील मूड गुड काउल एहिंद तात कियनवा मुखाकारी प्रश्नाट कि अंतिम वील्यागे प्रश्न हेमोटम कियनवा या मित्र कालया वेडगरप कंपनी एक पाटम बांकोत्तेला मेहिंद कंपनी के वेडगरप गुडक दिनेंगल तीनवा इधन वील भयवेलावत्ते विधि टाइम गलाकला इलंगटा दकीन डिनाक गट पास वील बोटे एयटगीला तनियम कल्पना करना मे प्रश्न मुखद करेला पास मटिन मेव दगला अवील कथा करना या किनवा ओयाद मे प्रश्न गेन वैडिया कल्पना करपा ताम जोबेग नतिवने नहने बरीवेलावत एवगेदेकट करादे एवेलावट हितम गेला इधन ईलंग दवसे कट्टे बोट करगन मुहदटे अनवा हे भाई ताम वील्लंगर प्रश्न गेन अमद नह या हेमविलावकम वगे करा फोन तते दियागन कल्पना करण विदराय मेवेलावे मटिन्याट कियनवा फोन पेत्त अविल बोट पदवाण्याट उदाहरणीला टिकवेलागे मटिन बोट के सुखानम वीड बारदेनवा हेब याट एगन अवधान सुखानम पेत्तल फोन उपनिगम करे मेवेलावे इक पारटम गुडक वेगेना मोटर बोटे मेलगे बोट लंगिम अविल हरवलायनवा इक वतर पारट बोट गुडक गैसला कुमगा जलवा कुमगा वीलगे अम्मे उलूट वेटने वील्तम याव तुगल बेरगा हेब ये विधि बोट गैसुने वील सुखानम हरियट पालनगरे नति हिंद मेघट मटिंड गुडक तरागेला वील अते दिब फोन उदुर्लाकुरट विसीकरणवा पास वील्ट तुंदरमाउल या बोट के वतुरट पेनल वेरलटम पीनगने अनवा ईलंगट भी दकीनवा दंग आयतर मोटर बोट अविल्ला तव पारक मेल की बोट लंगिंग गुडक वेगे अनवा मे सिद्धक मटिंड शकाय मेके आवे कऊदगीला इध मे विधि हेट पै दिगर कतलायनवा ईलंगटा भी दकीना वील टाउन पेत इंदा आयत मुहदरलट अविल्ला हेब इलागे बोट नंदन पेन्न नह वील बीच के इन कट्टू तहना बोट दिखेला हेब इला तंदिम बारट बोट दखलती पै दिखट विधर खाली मेविला वील हुंदम कल बेला हेमतन वगे बोट होनवा या लुक कंद कुटट गील बलदी बीच के अनी पेत तीयन अलागे बोट दगनवा हेब ये कौरुत्म पेन्न नह पश्चिम बोट लंगड़ पीन लागे अतुला चक्ल बलवा अतुला कौरत्म नह बोट के तीब बड़ मुट्ट थमे कागे अदल दाल हरियट कौर हरी मुख खरीद कोयलवागे मे इलांगट केलीम पोलिस मे हेम विस्तरात्मकनवा हेब पोलिस मिलो बेडिया गणंगण एत्या यागे तागेम मटिन की वोट पास पोलिस कैप्टन काट हरिकनेक्ट को करवा
එවගේම පස්සේ විල් එක්ක යනවා බෝට් එක තිබෙදන පරීක්ෂා කරලා බලන්න. කට්ටිය බීච් එක ළඟට යද්දිම මෙයාලව හම්බ වෙන්න තවත් පුද්ගලයෙක් එනවා. වෙන විදිහට නම් මිනිහා විල්ලා දන්නවා. එයා කියන්නේ මට ඔයාව එක්කගෙන යන්න පුළුවන් කියලා පවුලෑය ඉන්න තැනට. මිනිහා කතා කරපු විදිහ නම් ගොඩක් අමුතුයි. මිනිහා ගැතේ ගන්නෙක්කුත් තිබ්බ හින්දා විල් එතනින් පැන ගන්න තමයි හදන්නේ. ඒත් එක්කම යාව පොලිහඳාරියේ කල්ල ගන්නවා. හැබැයි විල්ට පුළුවන් වෙනවා පොලිහඳාරයට පහර දීලා පොලිසිය කායකක්ම අරගෙන එතනින් පැන ගන්න. හැබැයි වැඩි දුරක් නම් එයාට යන්න පුළුවන් වෙන්නේ නැහැ. එකපාරටම කායක පාරෙන් පිට පැනලා ගහක හැපිලා නතර වෙනවා. පස්සේ පොලිසිය දෙන්නේ කැවිල්ලා විල්ව එළියට අරගෙන එයාට හොඳටම පහර දෙනවා. මේ වෙලාවේ කොහොම හරි විල්ගේ තාත්තා මාටින් මෙතනට එනවා. එයා පොලිසිය දෙන්නට ගහලා විල්ව බේර ගන්නවා. ඒගල වාහනේ දාගෙන එතනින් අරගෙන යනවා. දැන් විල් එයාගේ තාත්තගෙන් අහනවා පවුලේ අනිත් කට්ටියට මොකද උනේ කියලා. කලින් දවසේ විල් බෝට් එකෙන් ගියාට පස්සේ කට්ටියක් එදෙනට ඇවිල්ලා මෙයාලව අල්ලගෙන. මාටින් නම් කොහොම හරි කට්ටියගෙන් බේරිලා එතනින් පැනගෙන. හැබැයි එයාලා පවුලේ අනිත් අයව නම් අල්ලගෙන ගිහිල්ලා. මේ කතාවෙන් පස්සේ මාටින්ගේ ලොකු රහසක් විල් අදින් කියනවා. එයා CIA එකේ රහස් ඒජන්ට් කෙනෙක්. මාටින් හිතන්නේ ඒක කවුරු හරි දැනගෙන මොකක් හරි ලොකු හේතුවකට වෙන්නදී පවුලෑව පැහැරගෙන ගිය කියලා. ඒත් එයා දැන් පොරොන්දු වෙනවා කොහොම හරි කරලා එයාලව හොයාගන්නවා කියලා. මේ වෙලාවේ මෙයා CIA එකේ කෙනෙක්ට කෝල් එකක් ගන්නවා. මාටින් කියන්නේ ඉක්මනට මෙයාව හම්බෙන්න ඕන කියලා. පස්සෙ ආ විල්ව මුලින්ම එක්කගෙන යන්නේ CIA එකේ සේෆ් හවුස් එකට. දැන් එතන ටික වෙලාවක් විවේක අරගෙන කලින් අර කෝල් කරපු CIA එකේ ඒජන්ට් හම්බ වෙන්න යනවා. මේ හම්බ වෙන්න එන්නේ මාටින්ගේ ප්‍රධානියා. එයාගේ නම කෙරෙන්. ඒත් එක්කම දැන් අපට පෙන්නනවා ස්නයිපර් කෙනෙකුත් මෙතනට ඇවිල්ලා එයාගේ ස්නයිපර් එක හැම ලෑස්ති කරගෙන බලාගෙන ඉන්නවා මාටින්ලා එනකල්. ටික වෙලාවකින් දෙන්න ප්ලේස් එකට එනවා. මේ වෙලාවේ මාටින් කෙරෙනත් එක්ක කතා කරලා එනකල් කියලා විල්ට කියනවා කායක ඇතුළටම වෙලා ඉන්න කියලා. කෙරෙන කියන්නේ ගෑනු කෙනෙක්. මාටින් එයාගෙන් අහන්නේ පවුලෑව පැහැරගත්තේ CIA එකේම කට්ටියද කියලා. කට්ටිය ඇවිල්ලා තියෙන්නේ මොකක් හරි බ්‍රීෆ් කේස් එකක් හොයාගෙන. පැය 24ක් ඇතුළත ඒක බාර දුන්නේ නැත්නම් පවුලෑව මරනවා කියලත් මාටින්ට තර්ජනය කරලා තියෙනවා. කෙරෙන් කියන්නේ මේක CIA එකේ වැඩක් නෙමෙයි කියලා. හැබැයි ඒ කට්ටිය හොයාගෙන ආපු බ්‍රීෆ් කේස් එක දැන් එයාලා ළඟ නැහැ කියලත් එයා කියනවා. දැන් විස්තර කතා කරගෙන ආපහු යන්න කියලා හදද්දිම අර කලින් පෙන්නපු ස්නයිපර් මාටින්ට වෙඩි තියෙනවා. එයා මෙතනදී මැරෙනවා. ස්නයිපර් දිගටම වෙඩි තිබ්බ හින්දා දැන් වෙලට කරගන්න දෙයක් නැහැ. එයා තාත්තගේ මිනිය එතනම දාලා තාත්තා ළඟ තිබ්බ ගන්නෙක්කුත් අරගෙන එතනින් දුවගෙන යනවා. අර වෙඩි තිබ්බ ස්නයිපර් දැන් තවත් මිනිහෙක් එක්ක මෙයාගේ පිටිපස්සෙන් පන්නනවා. මේ වෙලාවේ මාටින්ගේ ෆෝන් එකට කෝල් එකක් එනවා. ෆෝන් එක තියෙන්නේ විල් ළඟ හින්දා එයා තමයි හැංගිලා ඉඳලා ෆෝන් එක ආන්සර් කරන්නේ. කෝල් එක අරගෙන තියෙන්නේ පවුල කට්ටියව පැහැරගෙන ගියා කියපු කට්ටිය. එයාලා දැනුත් කියනවා පැය 24ක් යන කලින් බ්‍රීෆ් කේස් එක බාර දුන්නේ නැත්තම් පවුලයාගේ මිනිහ ටික තමයි ගෙදරට එවන්නේ කියලා. මේ වෙලාවේ ස්නයිපර් විල්ල දැකපු හින්දා විල් ආයෙත් එතනින් දුවගෙන යනවා. එයා කෙලින්ම යන්නේ ළඟම තිබ්බ පොලිසියට. හැබැයි විල්ගේ අතේ ගන් එකක් තිබ්බ හින්දා පොලිහඳාරියෙක් කියාව දැකලා අල්ලගන්න හදනවා. එකපාරටම ස්නයිපර් ඇවිල්ලා පොලිහඳාරියාට වෙඩි තියනවා. පස්සේ විලුත් ස්නයිපර් ඉන්න පැත්තට වෙඩි තියනවා. හැබැයි දැන් පොලිසිය කට්ටියත් විල්ගේ පිටිපස්සෙන් ෆලෝ කරනවා. එයා කරන්නේ එතනින් දුවලා ඇවිත් ලොකු ගේට් එකකින් එහා පැත්තට පැනලා පබ්ලික් ටොයිලට් එකක් ඇතුලේ හැංගෙනවා. විල් එතන ටික වෙලාවක් ඉඳලා කට්ටිය එතනින් ගියාට පස්සේ තමයි ආයෙත් එළියට එන්නේ. ඒකල්ලා මුලින්ම කාටවත් අඳුරගන්න බැරි වෙන විදියට සංග්ලාස් දෙකක් දාගන්නවා. විල් මේ වෙලාවේ යන්නේ ඇමරිකානු තානාපති කාර්යාලයට. වෙච්ච සිද්ධිය මුල ඉඳලම ආයතන ප්‍රධානියාට කියනවා. හැබැයි කවුරුත් විල්ගේ කතාව විශ්වාස කරේ නැහැ. එයාලා කියන්නේ මේක එම්බසියකට කිව්වා කියලා වැඩක් එන්නේ නැහැ නීතිමය වශයෙන් ක්‍රියා කරන්න කියලා. මේ වෙලාවෙම තානාපතිට කෝල් එකක් ආපු හින්දා විල්ට තේරුම් යනවා එතන වැඩි වෙලාවක් ඉන්න එක ආරක්ෂිත නැහැ කියලා. ඒ හින්දා එයා ආයෙත් එළියට යනවා. මේ වෙලාවේ එතනට එනවා අර කැරන් කියන CIA එකේ ප්‍රධානියා. එයා දැන් විල්ට කියන්නේ එයා CIA එකේ ප්‍රධානියා විතරක් නෙමේ එයා මාටින්ගේත් හොඳම යාළුවෙක් කියලා. විල්ගේ පවුලෑ ගැන කතා කරන්න ඕනේ කියලා කැරන් කියනවා විල්ට වාහනයට නැගින්න කියලා. හැබැයි දැන් විල්ට නම් මේ කවුරුත්ම විශ්වාස නැහැ. එයාගේ පවුලෑව බේරගන්න පුළුවන් කියපු හින්දා අන්තිමට විල් ගොඩ වෙනවා කැරන්ගේ කායක ඇතුළට. හැබැයි මේ වෙලාවේ කැරන් විල්ගෙන් අහන්නේ මාටින් අර වගේ බ්‍රීෆ් කේස් එකක් ගැන විල් අතින් කිව්වද කියලා. ඒ වගේම ඒක කාට හරි දුන්නා දැක්කද කියලාත් අහනවා. විල් මේ මුකුත්ම දැනගෙන හිටියේ නැහැ. එයාට දැන් කැරන් ගැන සැක හිතිලා කායකෙන් එළියට පැනලා එතනින් දුවගෙන යනවා. ටික වෙලාවකින් මේ ටවුන් එකෙන් යන්න කියලා හිතාගෙන විල් යනවා බස් එකක් ඇතුළට. එතකොටම ආයෙත් මාටින්ගේ ෆෝන් එකට කෝල් එකක් එනවා. පවුලෑව පැහැරගෙන ගිහපු කට්ටිය තමයි කෝල් එක ගන්නෙ. එයාලා දැන් විල්ගේ අම්මට කතා කරන්න දෙනවා. තාත්තා මැරුණා කියලා විල් අම්මටත් කියනවා. ඒක හපු ගාමම අම්මයි පවුලේ අනිත් හැමෝමයි හොඳට මඩනවා. පස්සේ ආයෙත් මිනිහෙක් කතා කරලා විල්ට කියනවා තාත්තා නැති වුණාට කමක් නැහැ. උඹ දන්නවදනේ බ්‍රීෆ් කේස් එකේ තියෙන දණ ඒකෙහිඳ ඒක ඉක්මනටම හොයලා දෙන්න කියලා. මිනිහා කෝල් එක කට් කරන කල් ඉඳලා ඩියෝගෝ කියන මාටින්ගේ යාළුවෙක්ට විල් කෝල් එකක් ගන්නවා. විල් හිතුවේ මේ වැඩේට ඩියෝගෝගෙන් උදව් ගන්න.
डियोगो में आने किया ने यागे ऑफिस से कट गई हिला लुसिया किया ना गर्ल हम्बे ना या डियोगो इन दाना टा विल्ला एक कने किया ला विल्ले वेला हम ऑफिस से कट गई हिला लुसिया हम्बे ना है भाई ये तक कम इतना टेन हमारा खैरंगे गोले मिनिया में देना वा अलग आना दबी इंदा तुम देना आदरे फाइट टैक किया ना एक एम विल्टा पुलुआंगे ना पिहिया किंग अल्ला मिनिया हमारा ना पासे लुसी गन्ने करगे ना विल्गे अहाना वा उम्बा तावे डियोगो वा मरान ना दिया ला है भाई यागे कतावे विल लुसिया टा किया ना या किया ने यार कोहमारे डियोगो वा हम्बे नो ना किया ला पासे लुसी विल्लो एक कगने ना डियोगो के गिदर अटे है भाई देना गिदर ऐतुलटे आदित डियोगो वा कावरारी मारला මේ වෙලාවේ කාමරයක් ඇතුලෙන් සද්දයක් ආපු හින්දා විල් ඒ පැත්තට යනවා කාමරේ චෙක් කරලා බලන්න. කෙරෙන් ඉන්නවා තවත් මිනිස්සෙක් එක්ක කිචන් එකේ. එහෙනම් ඩියෝගෝව මරලා දෙන්නේ මේ දෙන්නා. මේකත් එක්ක වෙල්ට තේරුම් යන්නේ CIA කේම කට්ටිය වෙන්නේ නැති එයාගේ තාත්තාවත් මරන්න නැත්තේ කියලා. ඉතින් එයා කෙරන්ගෙන් අහනවා ඇයි මේ විදිහට එයාගේ තාත්තාව මැරුවේ කියලා. කෙරන් කියනවා මාටින් කරන්න හැදුවේ බ්‍රීෆ් කේස් එක අර කට්ටියට බාර දීලා එයාලගේ පවුලෑව නිදහස් කරගන්න කියලා. ඒ වගේම එයා කියන්නේ බ්‍රීෆ් කේස් එක CIA එකට ගොඩක් වැදගත් හින්දා තමයි මාටින්ව මරන්න උනේ කියලා. පස්සෙ කරන් කියනවා විල්ගේ පවුලෑවත් නිදහස් කරගන්න උදව් කරන්න පුළුවන් කියලා. හැබැයි ඊට කලින් මාටින් බ්‍රීෆ් කේස් එක හංගපු තැනින් හොයාගන්න ඕනේ කියලා එයා විල්ට කියනවා. මේ වෙලාවේ එක පාරටම ලුසිත් ඇවිල්ලා කැරන් ඉන්න බතර වෙඩි තියලා විල්ලත් අරගෙන එදෙනින් පැන ගන්නවා. දෙන්නා ඒ විදිහට කෙලින්ම යන්නේ බිල්ඩින් එකේ වහලේ උඩට. හැබැයි එතනින් පැනලා යන්න මෙයාට ක්‍රමයක් තිබෙන්නේ නැහැ. මේ වෙලාවේ විල් කරන්න හදන්නේ ලුසිගේ වයර් එකක් බැඳලා එයාව මුලින්ම බිල්ඩින් එකෙන් පහළට යවන්න. දෙන්න මේ වැඩේට ලෑස්ති වෙද්දී කෙරන්ගේ ගෝලයක් ඇවිල්ලා විල්ගේ උරහිසට වෙඩි තියනවා. ඒත් එක්කම අල්ලපු ගෙදර මිනිස්සයා එතනට ඇවිල්ලා ලුසීට උදව් කරනවා පහලට බහින්න. විලුත් වයර් එකෙන් එයාගේ ඇඟ බැඳගෙන බිල්ඩින් එකෙන් පහලට පනිනවා. පස්සේ ලුසී බයික් එකක් අරගෙන ඇවිල්ලා විල්ලත් බයික් එකට දාගෙන එතනින් පැන ගන්නවා. හැබැයි වෙඩි වැදලා තිබ්බ හින්දා විල්ට දැන් ගොඩක් අමාරුයි. ඒ මන්දියට දැන් ආයෙත් කෙරන් වාහනයකින් ඇවිල්ලා මෙයාලව හප්පලා බිමට වට්ටනවා. ඒත් එතනට මිනිස්සු වටවුණු හින්දා එයාට පුළුවන් උනේ නැහැ දෙන්නව අල්ලගන්න. ලුසි විල්ව අරගෙන යන්නේ නයිට් ක්ලබ් එකේ ඉන්න යාගේ යාළුවෙක්ව හම්බෙන්න. පස්සේ යාළුවාගෙනුත් උදව් අරගෙන මෙයාලා විල්ගේ තුවාලයට බෙහෙත් කරනවා. උන්නේ මේ වෙද්දිත් ඇඟෙන් පිට වෙලා හින්දා ඒකෙන් එයාට ලොකු ප්‍රශ්නයක් නැහැ. පස්සේ මෙයාලා කරන්නේ විල්ගේ තුවාලයට මැහුම් වගේයක් දාලා එයාට බොන්න බෙහෙත් වගේකුත් දෙනවා. ඉතින් ටික වෙලාවකට පස්සේ තමයි විල්ට ආපහු සීයෙන්නේ. මේ වෙලාවේ විල්ගේ ෆෝන් එකේ මාටින්ගේ ෆොටෝ එකක් තියෙනවා දැකලා ලුසි විල්ගෙන් අහනවා ඒකේ ඉන්නේ කවුද කියලා. විල් කියනවා ඒකේ ඉන්නේ යාගේ තාත්තා කියලා. හැබැයි ටික වෙලාවකට කලින් කට්ටියක් ආව මරලා දැම්ම කියලාත් කියනවා. ඒ කතාව අහලා ලුසී ෂොක් වෙනවා. ඇත්තටම මාටින් කියන්නේ ලුසීගේ තාත්තා. මාටින් මේ හැමෝටම හොරෙන් තවත් ලේඩි කෙනෙක්ව මැරි කරලා තියෙනවා. එයාගේ දුව තමයි මේ ලුසී. මේක මේ වෙනකල් කවුරුත්ම දැනගෙන ඉඳලා නැහැ. ඉතින් දැන් විල්ඩ නම් මේකට හොඳටම අවුල්. එයා මේ වෙලාවේ ටිකක් තනියම ඉන්න ඕන කියලා එතනින් යනවා. ලුසී විල්ට කිව්වේ එයා ක්ලබ් එකේ ඉන්නම් ඕන වෙලාවක ඇවිල්ලා එයාව හම්බෙන්න කියලා. ඊළඟට අපිට පෙන්වන්නේ විල් එක දැනකට වෙලා ඉද්දී මනුස්සෙක් ඇවිල්ලා විශේෂ දෙයක් කියන්න තියනවා කියලා විල්ව කාය එකක් ළඟට එක්කගෙන යනවා. ඒගොල්ලෝ කට්ටිය විල්ව කාය එක ඇතුළට දාගෙන එයාට සිහිය නැති කරලා දානවා. ඊට පස්සේ කට්ටිය මෙයාව ප්ලේස් එකකට අරගෙන ගිහිල්ලා අහනවා මාටින් කොහෙද ඉන්නේ කියලා. එයාලා හිතාගෙන ඉන්නේ මාටින් මරණ කතාව බොරුවක් කියලා. හැබැයි විල් කියනවා ඇත්තටම එයාගේ තාත්තා මේ වෙද්දි මැරලා කියලා. දැන් මෙතනට එනවා සාහිර් කියලා මනුස්සෙක්. මිනිහා රුසියානු මොසාඩ් කියන සංවිධානයේ රහස් ඒජන්ට් කෙනෙක්. මෙයාලා හොයන බ්‍රීෆ් කේස් එකේ තිබිලා තියෙන්නේ ඇමරිකාවට ද්‍රෝහි වුණ CIA ඒජන්ට්ල කට්ටියක් ගැන විස්තර වගේ. බ්‍රීෆ් කේස් එක මුලින්ම තිබිලා තියෙන්නේ මේ මොසාඩ් සංවිධානයේ ඒජන්ට් කෙනෙක් ළඟ. හැබැයි මාටින් CIA එකේ කට්ටියත් එක්ක එකතු වෙලා ඒ සංවිධානයේ ඒජන්ට්ව මරලා බ්‍රීෆ් කේස් එක හොරගම් කරලා තියෙනවා. දැන් විල් අහනවා එතකොට එයාගේ තාත්තාව මරලා දැම්මේ CIA එකේ කට්ටිය නෙමෙයිද කියලා. ඒකට සාහිර් කියනවා CIA එකේ කට්ටිය තාත්තාව මරන්නේ නැත්තේ මේ කේස් එක එළියට පිට වෙන්න දෙන්නේ නැතුව ඒක රහසක් විදිහටම තියාගන්න ඕන හින්දා වෙන්නේ කියලා. ඇත්තරම සාහිර්ග කට්ටියමයි විල්ගේ පවුලෑව පැහැරගෙන ඇවිල්ලා තියෙන්නේ. එයා දැන් විල්ට කියන්නේ පවුලෑව නිදහස් කරන්න ඕන නම් කරන්න අල්ලගෙන බීෆ් කේස් එක හොයාගන්න එයාලට උදව් කරන්න කියලා. පස්සේ කට්ටිය ආයෙත් විල්ට සිහිය නැති කරලා එයාව අරගෙන ගිහිල්ලා පාරක් අයිනෙන් දානවා. දැන් විල් කෙලින්ම යන්නේ ලුසි ඉන්න ක්ලබ් එකට. දෙන්න ප්ලෑන් කරනවා කරන්න අල්ලගන්න ක්‍රමයක් ගැන. මේ ක්ලබ් එක අයිතිකාරයා ලුසිගේ මාමා ඩියෝගෝගේ හොඳ යාළුවෙක්. ඒ හින්දා එයා මේ වැඩේට උදව් කරන්නම් කියලා කියනවා. මේ විදිහට ටික වෙලාවක් යද්දී කැරන්ගේ මිනිස්සු සෙට් එකක් මේ ක්ලබ් එකට එනවා විල්ල හොයාගෙන. විල්ල ඇතුළු කට්ටිය හැමෝටම පහර දීලා ගෝමන් කියන මනුස්සයව අල්ල ගන්නවා. පස්සෙ යා මිනිහාගෙන් අහන්නේ බ්‍රීෆ් කේස් එක කොහෙද තියෙන්නේ කියලා. හැබැයි මිනිහා නම් මුකුත්ම කතා කරේ නැහැ. ඊට පස්සේ මෙයාලා මේකට ප්ලෑන් එකක් ගහලා හිතලම මිනිහාට පැනලා යන සලස්සනවා. මොකද එතකොට පුළුවන් මිනිහාගේ ෆස්සෙන් ෆලෝ කරලා කැරන් ඉන්න තැන හොයාගන්න. ඉතින් මුලින්ම මෙයාලා ප්ලෑන් කරපු විදිහටම මිනිහා බඳලා දාලා හිටපු ඒවා ලෙහාගෙන එතනින් පැන ගන්නවා. පස්සේ ලුසී විල් දෙන්න මිනිහට තේරෙන්නේ නැති වෙන්න මිනිහාගේ පිටිපස්සෙන් මෙනවා. හිතපු විදිහටම ගෝමන් කෙලින්ම යන්නේ කැරන්ව හම්බෙන්න. ලුසී විල් දෙන්නත් මෙයාලගේ පිටිපස්සෙන්ම යනවා පොළව යට තියෙන බේස්මන්ට් එකක් ළඟට. කැරන් ඇවිල්ලා තියෙන තවත් කට්ටියක්ව හම්බෙන්න.
මේවලාවර් සහිරුත් කට්ටියක් එක්ක මෙතනට එනවා. එයා විල්ට කියන්නේ මෙතන ඉඳලා වැඩේ එයාලා බලා ගන්නම් කියලා. හැබැයි විල් එයාලට කියන්නේ පෞලයාව නිදහස් කරනකල් එයා කොහෙවත්ම යන්නේ නැහැ කියලා. මේ වෙලාවේ කැරන්ඩම් මේ දෙන්නව දකිනවා. ඒ හින්දා දෙගොල්ල අතර ලොකු වෙඩි හුමාරාවක් ඇති වෙනවා. ෆයිට් එක යද්දි ගෝමන් කියන මිනිහයා බ්‍රීෆ් කේස් එකත් අරගෙන එතනින් පැන ගන්න තමයි හදන්නේ. වෙලාවට ඒක විල් දකිනවා. එයා දුවගෙන ගිහිල්ලා යන ගමන් තියෙන වාහනය ඇතුළට පනිනවා. ඒකල්ල එයා පුළුවන් තරම් උත්සාහ කරනවා බ්‍රීෆ් කේස් එක එළියට ගන්න. එයා ඒකත් අරගෙන එළියට පනින්දිම ලුසි තවත් කායකින් ඇවිල්ලා ගෝමන්ගේ කාය එක හපලා එක නතර කරනවා. මේ සිද්ධියෙන් ගෝමන් එතනම මැරෙනවා. දැන් කොහමද බ්‍රීෆ් කේස් එක බිම වර්ණ හින්දා කාටවත් මේක වැඩි ගාණක් නැහැ. එකපාරටම කැරන් වාහනයකින් එනවා එතනට. ඒකල්ල එයා බ්‍රීෆ් කේස් එක අතට ගන්නවා. මේ වෙලාවේ එයා දකිනවා ගෝමන් මැරිලා කියලා. හැබැයි ගෝමන් නෙවෙයි පලි ගන්න අවස්ථාව මේක නෙමෙයි. එයා ඉක්මනටම බ්‍රීෆ් කේස් එකත් අරගෙන වාහනේ ඩ්‍රයිව් කරගෙන යනවා. දැන් ලුසි විල් දෙන්නත් වාහනයක් අරගෙන මෙයාගේ පිටිපස්සෙන් පන්නනවා. ටික දුරක් යද්දි කැරන් හිතන්නේ එයාට පුළුවන් වුණා කියලා දෙන්නව මග අරින්න. හැබැයි එකපාරටම විල් අතරපාරකින් ඩ්‍රයිව් කරගෙන ආවිල්ලා කැරන්ගේ වාහනේ හම්පනවා. හැබැයි ඒකෙන් එයාට මුකුත්ම වෙන්නේ නැහැ. දැන් කැරන් එළියට ඇවිල්ලා විල් ලුසි දෙන්නා ඉන්න පැත්තට වෙඩි තියනවා. දැන් එතනින් පැන ගන්න හදද්දී කැරනුත් වාහනයක් අරගෙන ආයෙත් මේ දෙන්නගේ පිටිපස්සෙන් ෆලෝ කරන්න පටන් ගන්නවා. මේ වෙලාවේ වාහන දෙක ආයෙත් හැප්පිලා වාහන දෙකම පෙරලෙනවා. පස්සේ කැරන් බ්‍රීෆ් කේස් එක අතින් අරගෙන යනවා විල් ලුසි දෙන්නා වැටලා හිටපු තැනට. එයා හදන්නේ වෙඩි තියලා දෙන්නව මරන්න. හැබැයි වෙලාවට වෙඩි තියන්න කලින් සහිර දැනට එනවා. එයා වෙඩි තියලා කැරන්න මරනවා. පස්සේ එයා බ්‍රීෆ් කේස් එකත් අරගෙන විල් එක්කගෙන යනවා එයාගේ පවුලේ කට්ටිය ඉන්න තැනට. මේ වෙලාවේ සහිර් විල්ට කියනවා මාටින් කියන්නේ අපේ හතුරෙක් තමයි. ඒත් එයා ජීවත් වෙලා හිටියානම් ගොඩක් ආඩම්බර වෙයි කියලා ඔයාගෙන. අන්තිමට සහිර් විල්ගේ පවුලෑවත් නිදහස් කරනවා. ඉතින් ඇක්සිඩන්ට් එකෙන් දුවාලුන හින්දා ලුසි මේ වෙද්දි ඉන්නේ හොස්පිටල් එකක. විල් පවුලෑවත් එක්කගෙන කෙලින්ම යන්නේ ලුසි ඉන්න මේ හොස්පිටල් එකට. ඉතින් යාළුවනේ මේ සිද්ධියත් එක්ක අද මූවී එක ඉවරයි. වීඩියෝ එක ඉවරන කල් බලපු හැමෝටම ගොඩක් ස්තුතියි. අපේ වීඩියෝ බලන ඔයාලට දැන් ඩේලෝඩ් එකක් දිනා ගන්න chance එකක් තියෙනවා. ඒ වෙනුවෙන් කරන්න තියෙන්නේ channel එක subscribe කරලා වීඩියෝ එකට comment එකක් දාන එක විතරයි. එහෙනම් අපි ඊළඟ review එකෙන් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.